අයිබෝන් SLR Academy YouTube channel එකට ඔයාලවත්ත් වෙනද වගේම ගොඩාක් ආදරෙන් මම පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ලොකු පොඩි ඕන කෙනෙක්ට අඳින්න පුළුවන් ලස්සන ප්ලේයර්ඩ් ස්කර්ට් එකක් කොහොමද කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මෙතනදී ඔයාලා කැමති මැටීරියල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. විස්කෝස් ලිනන් එතකොට බබල් ඔයාලා කැමති ඔයාලා ළඟ තියෙන ඕනම මැටීරියල් එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. කඩා හැලෙන සුදු මැටීරියල් එකක් නම් වඩාත්ම සුදුසුයි මේකට. මම මෙතෙන්දී ඔයාලට මේක වැඩිපුර හොඳට පැහැදිලි කරන්න ඕන නිසා මේ විදිහේ පේපර් එකක් පාවිච්චි කරන්නම්. මොකද දැන් රෙදි කොටස මෙතන හසුරවන්න අපහසුයිනේ. එහෙම වුණොත් ඔයාලට මේක තේරෙන්නේ නැතිව යනවා. ඒ නිසා මේ පේපර් එකෙන් ඔයා මේක බලා ගන්න. මෙන්න මේ පේපර් එකේ මේ පැත්ත පළල. ඔයාගේ රෙදි කොටසේ මෙන්න මේ පැත්ත පළල කියලා හිතන්න. මම මේ ඔයාලට රෙදි කොටස කියලා හිතලා තමයි මේක ඔයාලට කියලා දෙන්නේ. ඔයා මේ පේපර් එක රෙදි කොටස විදිහට හිතන්න. එතකොට මෙන්න මේ පැත්තේ මේ තියෙන්නේ බලවාටිය. මෙන්න මේ පැත්තේ මේ තියෙන්නේ බලවාටිය. ඔයාගේ රෙදි කොටසේ බලවාටිය තමයි මේ පැත්තෙන් තියෙන්නේ. හොඳද? ඊට පස්සේ දැන් අපි මේකට පාවිච්චි කරන්නේ 60 පල්ල රෙදි. මොකද අපි දැන් මේක දිග සායක්නේ කපා ගන්න. දිගට ප්ලේයර්ඩ් සාය කපා ගන්න හොඳම සුදුසුම රෙදි වර්ගය තමයි 60 පළලින් ගන්න එක. හරිද? අපි මේක කපා ගන්නේ දිග සායක්. ඒ නිසා 60 පල්ල රෙදි ගන්න. ඔයාලට දැන් මම කිව්ව විදියට මෙන්න මේ කොටස ඔයාගේ මේ පේපර් එක ඔයාගේ රෙදි කොටස කියලා හිතා ගන්න තමයි තියෙන්නේ. දැන් ඔයාලට මම කියලා දෙන්නම් මේක කොහොමද රෙදි කොටස නවා ගන්න කියලා. ඔයාගේ පළල පැත්තෙන් මෙන්න මේ විදියට බලවාටිය පැත්තට ඔයාගේ රෙදි කොටස නවන්න. මං හිතනවා පැහැදිලි වුණා කියලා. ඔයාගේ පළල පැත්තන් අරගෙන ඔයාගේ පළල පැත්තෙන් රෙදි කොටස අරගෙන බලවාටිය පැත්තට මෙන්න මේ විදියට නවන්න. ආයෙත් බලා ගන්නකො. මෙන්න මේ විදියට තමයි දැන් අපේ රෙදි කොටස තියෙන්නේ. හරිද? එතකොට මේ පැත්තෙන් බලවාටිය තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදියට අරගෙන බලවාටිය පැත්තට නවා ගන්න. ඉතින් මේක ඔයා කරලම බලන්න. මේක ඉස්සෙල්ලා වීඩියෝ එක බලන්න. ඊට පස්සේ ඔයාගේ රෙදි කොටස අරගෙන ඔයා මේක නවලා බලන්න. එතකොට ඔයාට පැහැදිලි වේවි. සම්පූර්ණ 60 පල්ල රෙද්ද තමයි මේ විදිහට නවා ගත්තේ. හොඳද? ඊට පස්සේ ඔයාගේ ඉනවට ගන්න ඕනේ. ඉනවට 32ද 36ද එහෙම නැත්නම් 28ද ඔයාගේ ඉනවට තමයි ඔයා අරගන්න ඕන. හරිද? මම මෙතනදි ගන්නම්කෝ ඉනවට 28ක් කියලා. ඔයාගේ ඉනවට අරගන්න. මෙන්න මේ 28 ඔයා 4ට බෙදන්න. ඒ කියන්නේ ඔයාගේ ඉනවට තමයි ඔයා 4ට බෙදා ගන්න ඕන. හොඳද? මේ විදියට ඔයාගේ ඉනවට 4ට බෙදාගෙන ඒකට මම තව අඟල් 5ක් එකතු කරනවා. 28ක් කියන්නේ දැන් පොඩි කෙනෙක්ටනේ මහන්නේ, ලොකු මහත කෙනෙක්ට නෙවෙයිනේ. ඒ නිසා තමයි මම මෙතන 5ක් එකතු කරත්. මොකද ප්ලේයර්ඩ් එකෙත් මම හොඳට රැලියෙන විදියට, හොඳට ඉඩ තියෙන විදියට තමයි මේක මහගන්නේ. ඉතින් ඔයාලට මේක අඩු වැඩි වශයෙන් එකතු කර ගන්න පුළුවන්. 5ක් 6ක් කැමති කෙනෙක්ට 6ක්, එහෙම නැත්නම් 4ක් කැමති කෙනෙක්ට 4ක්. ඒ විදියට එකතු කරගන්න. ඒ එකතු කරගෙන දැන් මට 12ක්නේ හම්බුනේ නේද? අපි ඒකට 5ක් එකතු කරාම 12ක් තමයි ආවේ. එතකොට ඔයා මෙන්න මේ විදිහට හරහට ටේප් එක යවලා බලන්න කොයි හරියෙන්ද අපිට මෙතන 12 මාක් කරගන්න පුළුවන්. මේ හරහට 12 ලැබෙන්නේ කොතනින්ද? ඔන්න දැන් මම මෙතනින් දල වශයෙන් මෙතනින් කියලා ගන්නම්කෝ. ඔන්න මෙතන ඉඳන් හරහට අපිට මාක් කරොත් අඟල් 12 හම්බෙනවා. අන්න එතන ඉඳන් ඉහළ ඉඳන් පහළට අන්නේ 12 ලැබෙන ස්ථානට කොච්චර උසක් තියෙනවද කියලා මැනගෙන මෙන්න මේ විදිහට ඉහළින් ටේප් එක තියාගෙන වෙනස් කරන්න එපා. හැමුණොත් වෙනස් වෙනවා. ඉහළින්ම තියාගත්ත විදිහටම ටේප් එක තියාගෙන අන්න අර ප්‍රමාණය මේ විදිහට ලකුණු කරගෙන යන්න ඕනේ. ඉහළින්දන් අපි අර මාක් කරගත්ත ප්‍රමාණයට තිබුණ ප්‍රමාණය තමයි මේ මාක් කරගත්තේ. ඊට පස්සේ අපි සාය උස එහෙම නැත්නම් සම්පූර්ණ සාය දිග කොහොමද හදාගන්නේ? ඔයාට අවශ්‍ය කරන උසට ඔයාගේ ඉනපටිය සඳහා අඟල් 1මාරකුත් යට වාටිය මෙහෙන්න තවත් අඟල් භාගයකුත් එකතු කරලා සම්පූර්ණ අඟල් 2ක් එකතු කරලා ඒ කියන්නේ ඔයාට අවශ්‍ය කරන ප්‍රමාණය හදා ගන්න ඕන. මම මෙතන 27ක් විදියට තමයි ගන්නෙ. ඔන්න මෙතන දැන් ඔයා දල වශයෙන් මේක අනුමාන කරන්න. ඒ විදියට 27ක් විදියට අරගෙන මෙන්න මේ ප්‍රමාණය කොච්චර තියෙනවද කියලා මැන ගන්න. අර උඩදී අපි කරපු විදියමයි
අපි ඉස්සෙල්ලා ඉහළින් දාන්නේ මේ විදිහට ඒ ප්‍රමාණය මැනගෙන ලකුණු කරගෙන ගියේ. දැන් මෙතනදි කරන්නේ අපේ ඉනවට අර රේඛාව ඇඳගත් තැනේ ඉඳන් පහළට අපේ අර ප්‍රමාණය මැනගෙන වටේට තනින් තැනට තියලා තමයි මාක් කරන්නේ. හොඳට මතක තියාගන්න මෙතනදි ඉනේ තනින් තැනට තියලා තමයි ඔයා මේ ප්‍රමාණය මාක් කරගන්න ඕනි. හරිද? නැතු එකම තැන තියාගෙන නෙවෙයි. ඒකත් ඔයා හොඳට නෝට් කරලා බලා ගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් කපා ගන්න තමයි තියෙන්නේ. මෙන්න මේ ආකාරයට. ඉතින් මේක ප්ලේයාර්ඩ් සාය. ප්ලේයාර්ඩ් සාය කපන්න දන්න ඕන කෙනෙක්ට මේ සාය හරිම ලේසියෙන් වහගන්න පුළුවන්. ඉතින් මේ වගේ කොටස් දෙකක් අපිට අවශ්‍ය වෙනවා මේ සාය වහගන්න. හරි. අපි බලමු එතකොට කොහොමද එහෙනම් මේ සාය මහගන්නේ කියලා. ඉතින් මේක මෙන්න මේ විදිහේ කොටස් දෙකක් එනවා. අපේ ඉනේ ප්‍රමාණයට මේ විදිහට රැලි වෙලා තමයි මේක මහගන්නේ. හරිද? මං හිතනවා ඕල්ට එතනට එනකම් පැහැදිලි ඇති කියලා. ඉතින් අර පේපර් එකේ කරපු දේම කරලා මං මේ විදිහේ කොටස් දෙකක් සාය කපාගෙන තියෙනවා. මෙන්න මේ තියෙන ඉනවට පැත්ත. අර මං ඔයාලට කිව්ව ඉන ප්‍රමාණය හදාගත්ත පැත්ත. මේ තියෙන්නේ හොඳට ප්ලේයාර්ඩ් එකේ වෙන විදිහට හොඳට රැලි හිටින විදිහට මෙන්න මේ විදිහට හදාගත්ත සාය කොටස. මෙන්න මෙහෙම රැලි වෙනවා. මේ රැලි වෙන්න තමයි ළමයි මං අර අඟල් 5ක් 6ක් වලට එකතු කරගන්න කිව්වේ. හොඳද? එතකොට මේ විදිහ ලස්සනට හොඳට රැලි වෙලා තියෙනවා. මෙන්න මේ විදිහ කොටස් දෙකක් ඔයා හදාගන්න ඕනි. ඊට පස්සේ මේ තියෙන දැන් ඉනවට පැත්තනේ. මේ තියෙන්නේ අර ඉනට අපි කපාගත්ත පැත්ත. හරිද? අන්නේ ඉනට කපාගත්ත පැත්ත ඕලොක් එකක් තියෙන කෙනෙක් නම් ඔයා ඕලොක් කරගන්න. එහෙම නැති කෙනෙක් නම් ඔයා වාටිය පොඩියට නවල මහ ගන්න. ඒ ප්‍රමාණවත් ඕලොක් එකක් තියෙන කෙනෙක් නම් ඕලොක් කරගත්තට කමක් නැහැ. ඉතින් ඔයාලට මං කිව්වා වගේම මෙතන අඟල් එකමාරක් මං තියන්න කිව්වා ඉන පටිය සඳහා. ඉතින් අඟලක ඉලාස්ටික් එකක් තමයි මෙතන පාවිච්චි කරන්නේ. ඔන්න ඉලාස්ටිකුත් මං අරගත්තා. අපි බලමු ඊළඟට මහගන්නේ කොහොමද කියලා. ඉතින් මම ඔයාලට කිව්ව විදියට මම නම් ඕලොක් කරගත්තා. ඉතින් ඕලොක් කරන එක අනිවාර්ය නැහැ. ඕලොක් එකක් තියෙන කෙනෙක් නම් විතරක් ඕලොක් කරගන්න. මොකද මෙතන ඉන පටිය දෙසරයක් නැවිලා මැහෙනවනේ. ඒ නිසා ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙන්න මේ විදියට ඔයාගේ දෙපැත්ත සායේ දෙපැති මූට්ටු ඔයා කරගන්න ඕනේ. ඉන මහගන්න කලින් ඔයා මෙන්න මේ විදියට සායේ දෙපැති මූට්ටුව කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි ඉන පටිය හදාගන්නේ. හරිද? ඔන්න මම දැන් ඔයාට කිව්ව විදියටම සායේ දෙපැති මූට්ටුව තමයි කරගන්න යන්නේ. මේ තියෙන එක කොටසක්. මේ කොටසට ඔයාගේ අනෙත් කොටසක් තියන්න ඕනේ. ඒ කියන්නේ හොඳ පිට පැත්තට හොඳ පිට පැත්ත එන විදියට තියාගෙන ඔයා මේ විදියට මූට්ටුව දාගෙන යන්න ඕනේ. මෙන්න මේ විදියට තියාගන්න. මේ තියෙන ඉන වාටිය පැත්ත ඒ පැත්ත ඉතුරු කරගෙන සායේ දෙපැත්ත ඔයා මෙන්න මේ විදියට දෙපැත්තෙන් මහගෙන යන්න ඕන. මේකත් මේ විදියට ඔයා දෙපැත්තම මහගෙන ඕලොක් එක තියෙනවා නම් ඕලොක් කරගන්න. සාමාන්‍යයෙන් ඔයා බිස්නස් එකක් කරන කෙනෙක් වගේ නම් අනිවාර්යයෙන්ම බේබි ඕලොක් එකක් හරි තියාගන්න බලන්න. එතකොට තමයි අපේ ඇඳුමේ හොඳම ලස්සන හරිම නිමාව ලැබෙන්නේ. අපි මහන ඇඳුමට වැඩි වටිනාකමක් ලැබෙන්නේ. එහෙම නැති කෙනෙක් නම් තාම පුරුදු වෙන කෙනෙක් නම් ඔයා මේ විදියට කරගත්තට කමක් නැහැ. හරිද? ඔන්න මම මේ විදියට දෙපැති මූට්ටුවත් කරගෙන තමයි තියෙන්නේ. ඔන්න ඉතින් මම දෙපැත්තේ මේ විදියට මහගෙන මේ විදියට ඕලොක් එක ගහගෙන තියෙනවා. ඊට පස්සේ මම හදන්නේ අපිට අවශ්‍ය කරන ඉන පටිය මහ ගන්න. ඉතින් මං ඉස්සෙල්ලම මෙන්න මේ විදියට උඩින්ම වාටිය නවල මහගෙන ඉන්නවා එක පටක්. ඉතින් ඔන්න මේ හේතුවෙන් තමයි ඔලොක් කරගත්තේ නැතත් කමක් නැහැ කියලා කිව්වේ. මොකද මේක ඇතුල් පැත්තට තමයි නැවිලා යන්නේ. ඒ නිසා ඔලොක් එකක් නැති කෙනෙක් වුණත් බය වෙන්න එපා. ඔයාලට මේ විදියට කරගන්න පුළුවන්. ඉතින් මේ විදියට ඔයා වටේටම මේක එක පටක් නවල මහගෙන යන්න. ඔයාලට මේ දෙපොටම එක සැරේ නවල මහන්න පුළුවන් නම් ඔයා ඉස්සෙල්ලා මෙහෙම එක පටක් නවල මහන්න අවශ්‍ය නැහැ. හැබැයි දැන් මේක තාම ආධුනික කෙනෙක් වුණත් ටිකක් පුරුදු කෙනෙක් වුණත් හරි ලේසි ඉස්සෙල්ලා මෙහෙම මහගෙන ඉන්න එක. එතකොට අපිට ඇද වෙන්නේ නැහැ. එහා මෙහා යන්නේ නැහැ. සමහරලාට ඒ කියන්නේ මැහෙන්නේ නැති වෙලා යන්න පුළුවන්. දෙකම එක සැරේ මහද්දි එහෙම වෙන්නේ නැහැ. හරිම ගානට ඔයාලට මෙන්න මේ විදිහට කරගත්තම මහ ගන්න පුළුවන්. නීට් එකට කරගන්න පුළුවන්. ඒ නිසා තමයි මේ විදිහට මහගන්න කියන්නේ. ඉතින් වීඩියෝ එකේ ඔයාලට මෙතනට එනකන් හොඳටම පැහැදිලි ඇති කියලා මම හිතනවා.
ඊට පස්සේ ඔයා අර මං කිව් විදියට අනිත් වතාවක් මේක නවා ගන්න ඕන අඟල් 1යි කාලක් තියලා. 1යි කාලක් තියලා නවාගෙන මම මෙන්න මේ විදියට වටේටම පින් කරගෙන තමයි තියෙන්නේ. ඒ විදියට පින් කරගත්තම හරිම ලේසි අපිට මහගෙන යන්න. දැන් අපි එක සැරේම නවල මහද්දී අපිට එක්ක ඇද යන්න පුළුවන්, වෙනස් වෙන්න පුළුවන්. එහා මෙහා යන්න පුළුවන්. එක්කෝ අඟල් 1යි කාල ඕනි එකට අඟල් 1මාරක් නවන්න පුළුවන්. එහෙම වුණොත් අපේ ඇඳුම ලස්සන නැති වෙනවා. ඒ නිසා ඔයාලට මහන්නත් ලේසි වෙන්න ඇඳුමේ නීට් එකටත් ලස්සනටම එන්න පුළුවන් වෙන්න ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට තනින් තන පින් කරගන්න අඟල් 1යි කාලකට නවාගෙන ඔයා මෙහෙම පින් කරගත්තම ඇති. ඉතින් ඔයාලට පින් ගොඩාක් ගහගෙන එක තැන ගහ ගන්න ඕන එහෙම කරගන්න. මම පින් 4ක් 5ක් වගේ ප්‍රමාණයක් තමයි මේ විදියට තනින් තනින් ගහගත්තේ අපිට මහගෙන යනකොට ලේසි නිසා. මේ විදියට මහගෙන ගිහිල්ලා ඔයා පුංචි ප්‍රමාණයක් ඉතුරු කරගන්න ඕන. අපේ ඉලාස්ටික් එක ඇතුල් කරගන්න. අපේ ඉලාස්ටික් එක ඇතුළට නවාගෙන දාගන්න. චූටි ප්‍රමාණයක් මෙතන ඉඩ ඉතුරු කරගන්න ඕන. මෙන්න මේ විදිහට මහගෙන ගිහිල්ලා පොඩි ප්‍රමාණයක්වා ඉතුරු කරගන්න ඕන. මේ බලන්නකො හරිම ලස්සනට ගුලි වෙන්නේ නැති වෙන්න මැහිලා තියෙනවා. ඊට පස්සේ අර අපි ඉතුරු කරගත්ත තැනින් ඔයා මේ අඟල් 1 ඉලාස්ටික් එක දාගන්න ඕනේ. ඉතින් ඔයා අඟල් 2 ඉලාස්ටික් එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයා මෙතන අඟල් 2 ඉතුරු කරගෙන තමයි මහගන්න ඕන. හරිද? එතකොට අපේ උස ගනිද්දිත් ඒ අඟල් 2 හදලා තමයි ගන්න ඕනේ. ඒ නිසා මම මෙතනදී කියන්නේ අඟල් 1 ඉලාස්ටික් එකක් දාගෙන කොහොමද අපි සාය මහගන්නේ කියලා. ඉතින් මේ විදිහටම තමයි ඒකත් කරගන්නේ. මම ඔයාලට කිව්වේ අර වෙන්න ඕනි වෙනස්කම්. ඊට පස්සේ මම මේ දෙක ඇතුළට යනවට මේ විදිහට දෙකම එකට අල්ලලා පින් එක මගේ පින් එකක් ගහ ගන්නවා. බලන්න මගේ අතින් ඇතෑරුණා. ඒක ඇතුළට ගියා. ඒ නිසා හැම වෙලාවකම එහෙම අතින් හදාගනිද්දි ඒක හොඳින් අතින් අල්ලගෙන ඉන්න. නැත්තම් දැන් අපි පින් එකක් ගහගත්ත හින්දා අපිට ආපහු අනිත් අතට අරගන්න පුළුවන්. හැබැයි ඔයා පින් එකක් ගහගෙන හිටියේ නැත්නම් ඔයාට ආයෙත් මුලින් ඉඳන් මේක දාගන්න වෙනවා. ඒ නිසා ඒ ගැනත් සැලකිලිමත් වෙන්න මේ විදිහට හොඳින් අතින් හදාගනිද්දි. ඒ විදිහට අතින් හදාගෙන මම මෙන්න මේ විදිහට ඉලාස්ටික් එකේ කොන මහ ගන්නවා. හොඳට මහ ගන්නවා. ඒ මහගෙන අපි අර ඉලාස්ටික් එක ඇතුළට දාගෙන ඔයා මෙන්න මේ විදියට ඒ ප්‍රමාණයත් මහ ගන්න ඕනේ. ඉතින් ඉලාස්ටික් එක ගන්න ප්‍රමාණය ගැන මට කියන්න අමතකුණා. ඉලාස්ටික් එක ගනිද්දී ඔයාගේ ඉනවට ප්‍රමාණයෙන් අඟල් 4ක් 5ක් වගේ ප්‍රමාණයක් අඩු කරලා තමයි ඉලාස්ටික් එක ගන්න ඕන. ඔයාගේ ඉනවට ප්‍රමාණයෙන් අඟල් 4ක් 5ක් අඩු කරලා මේ විදිහට ඉලාස්ටික් එක අරගෙන මහ ගන්න. ඊට පස්සේ ඔයාගේ යටවාටිය මෙන්න මේ විදිහට දෙපොටක් නහලා නවල මහගෙන ඔයාලට මේ විදිහට ඔයාගේ සාය ලස්සනට නිමා කර ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයාලට වීඩියෝ එක පැහැදිලි ඇති කියලා. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. මාත් එක්ක තුන ඔයාලට ගොඩාක් ස්තුතියි.